අයිබෝන් අදත් ඔයා එකතු වෙන්නේ traveler YouTube channel එකත් එක්ක. ඉතින් අපි අද අපේ පළවෙනි hiking එක එහෙම නැත්නම් කන්දක් නගින්න පටන් ගත්තා. සබරගම් පළාතේ කෑගල දිස්ත්‍රික්කයේ මායිම් වෙන්න. ඉතින් පිටලා තියෙන කබරගල. ඔයාලා හැමෝම දන්නවට ගිහිල්ලත් ඇති. ඉතින් අපි නගින්න පටන් ගත්තා. දැන් පැය භාගයකට කලින් අම්මෝ හරි මහන්සි සෑහෙන දුරක් එන්න තියෙනවා. තේ වැත්තක් මැද්දෙන් එන්න තියෙන. දැන් අපි කන්ද ෆාම් වලට ඇවිල්ලා තියෙන්නේ. ඒවල් වෙනවා ඉතින් කන්ද මුදුන චානු වලට වෙන්නයි කන්ද මුදුන. I think අපිත් එක්ක එන්න එකතු වෙලා අපි උඩට ගිහිල්ලා ඔයාලට වීඩියෝ ක්ලිප් එකක් අරන් එන්න. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියන්න. bell icon එක click කරලා තියන්න. ඒක අනිවාර්යෙන් අපේ notifications එසනින් ගෙන්න ගන්න පුළුවන්. අපි වගේ අපි කබරගල භාගයක් විතර මේකලා තියෙන්නේ. ඒක මේකදී සයිරස් කෑවක් නැති දැන් අපි ඉන්නේ. අතන මාර විරහත් හරිම මාර උරගක් තියෙනවා. ඉතින් අර ගොඩක් කට්ටිය එනවා වගේ මෙතන ඇත්තටම මේ හරියන්නේ ඔයාලට ඇහෙනද බුලන් සද්දේ? හරියන්නේ කැම්පින් වලට වගේ දෙයකට තමයි ඇත්තටම. ගොඩක් ලස්සනයි. ඒ වගේම මම හිතන්නේ දැන් අපි එනකොටත් මේ පැත්තේ ලොකු මීදුමක් තිබුණා. දැන් පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ කැම්පින් වලට ඒ වගේ යාළුවොත් එක්ක ඇවිල්ලා පොඩ්ඩක් විනෝද වෙන්න. කැම්පින් ගන්න තමයි ගොඩක් ඇත්තටම ගොඩක් වෙනස් කැම්පින් ගන්න. ඉතින් ආවට කමන්නේ විනාශ කරන්නේ නැතුව ලස්සනට බලලා විඳලා සතුටු වෙලා යන්න.
අපි කලින් කිව්වා වගේම මුදුනටම ඇවිල්ලා තියෙන්නේ. තව යන්න පුළුවන් දැන් දුර. ඔයාලට පේනවා ඇති ඉතින් එක තැනකට විතර ඇවිල්ලා තියෙන්නේ. තව තැන් තියෙනවා 1 2 3 4ක්. තව කඳුපන්ති 4ක් තියෙනවා ඔයාලට. සෝරි කඳු 4ක් තියෙනවා මේ කඳුපන්තියේ. ඔයාලට ඒ 4ටම නගින්න පුළුවන්. ඉතින් අපි අද මෙතනින් නවතිනවා. වෙලාව නැහැ ආය යන්න ඕනේ. ඉතින් අපි උදේ ආවේ අපි රුවන්වැල්ලෙන් ගමන පටන් ගත්තේ 10:58ට විතර වගේ. නේ ජානු? ඔව්. 10:58ට පටන් ගත්තේ ගමන. ඉතින් මෙතනට එනකොට අපි පාරත් අපිට පොඩ්ඩක් වැරදුනා. එක පහුණානේ. එක පහුණා. සාමාන්‍යයෙන් පැය ඔයාලා සාමාන්‍ය පටන් ගත්තොත් බුලත් කෝපිරියේ ඉඳලා එන්න පටන් ගත්තොත් ඉතින් එන්න පුළුවන් පැයකමාරක් වගේ යද්දි. ඉතින් අපිට පොඩ්ඩක් පාර වැරදුනා. ඒකයි පොඩ්ඩක් පරක්කුනේ. ඉතින් කොහොමත් කියන්න ඕනේ අතරම ගොඩක් ලස්සන තැනක් තාවමත් මෙතන විනාශ වෙලා නැහැ. ඉතින් ආපු කට්ටිය අතරම හොඳට ස්වභාව සෞන්දර්යය විඳලා ගිය කට්ටියක් කියලා අපිට පේනවා. මම නම් කිසිම තැනක දැක්කේ නැහැ කිසිම ජරා දෙයක් ඒ කියන්නේ ප්ලාස්ටික් බෝතලයක් කිසිම දෙයක් කාලා යනවා. ඉතින් ඒ දේ දිගටම පවත්වාගෙන යන්න මොකද ලංකාවේ මේ වගේ තැන් හරි අඩුයි. තිබුණත් ගොඩක් අයව විනාශ කරනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ගිහිල්ලා විඳින්න බලන්න සතුටු වෙන්න. ඉතින් ඒ වගේ දේවල් අනාගතේ වෙනුවෙන් ඉතුරු කරන්න. ඉතින් අපි කියනවා එන්න මේ පැත්තට. ඉස්සෙල්ලා අපි ඔයාලට ඩිරෙක්ෂන් එක දුන්නා වගේ අපි Google Map එකේ link එකකුත් දාන්නම් අපේ description එකේ. ඔයා එන කට්ටියට බලන්න පුළුවන්. ඉතින් ආයෙත් කියන්නේ දැන් අපි ඔයාලට මේ කන්දේ ලස්සන ටැන් ටිකක් පෙන්නන්නම්. ඉතින් අපි ආයෙ මතක් කරනවා ඔයාලට travel YouTube channel එක. ඔයාලගේ හයියෙන් subscribe 980 පුරු කරා. ඉතින් තව පොඩ්ඩයි තියෙන්නේ අපේ පළවෙනි ටාස්ක් එක subscribe 1000. ඉතින් අපි එතනින් නවතින්නේ අපි ඔයාලට දිගටම මේ වගේ ලස්සන තැන් ගැන ඉස්සරහට වීඩියෝස් අරගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිට තව 20ක් අඩුයි 1000 සම්පූර්ණ වෙන්න. ඉතින් අපි ඔයාලට ආරාධනා කරනවා වීඩියෝ එක බලලා හොඳයි නම් වැරදි නම් කමෙන්ට් එකක් දාන්න. අපි ඒක හදා ගන්න ලෑස්ති. ඒක වගේම හොඳයි නම් ඒත් කමෙන්ට් එකක් දාන්න අපි කැමතියි. ඒ වගේම කියන්න ඕනේ වීඩියෝ ලස්සන නම් ෂෙයා කරන්න. මෙහි එන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මම දාන්නම් මගේ Facebook account එකේ link එක. ඒ වගේම අපේ travel YouTube group එකේ Facebook group එකේ link එක ඔයාලා මේ දෙකෙන් එකකට message එකක් දාන්න. මම හෝ ජානු ඔයාලට reply කරයි. ඉතින් අදට අපි සමු ගන්නවා වර වීඩියෝ ඉවර නැහැ. ඔයාලා මේකේ ලස්සන තැන් ටික පේනන්න ලෑස්තිලා ඉන්නේ. එහෙනම් ඔයාලට ජය. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. Inside, oh, a holy crime. But how can I hide you without an alibi? It's a rubber's fight without an alibi. You took my innocence. I can't wait no longer. I'm playing with the monsters. Everything that brought me alive. Though we're all like monsters, playing with the monsters. They brought me alive, but got no alibi. It's a rubber's fight without an alibi. You took my innocence without an alibi. Everything that brought me alive. Oh, we're all like monsters.
පේනවනේ. මේ වෙලාවට මෙහෙම නම් බාලා කැම්පින් ගහන්න ඇවිල්ලා උදේ වරුවක කොහොමද තියෙන්නේ නැද්ද? මේ දිගටම අපිට යන්න පුළුවන්. පල්ලේ කඳු වලට ඉඳලා අන්ද ඉඳලා මේ දිගට මේ වටේටම යන්න පුළුවන්. මම හිතන්නේ මේක වට කරලා තියෙන්නේ මේ සෙන්ට්‍රල් ප්‍රොවින්ස් මධ්‍ය පළාත වට වෙලාව මම හිතන්නේ මේ කුණුමන්ති තියෙන ඕනේ. මොකද මෙතන මේ බෝඩ් එක තියෙන්නේ. කුණුමන්ති වටේලා තියෙන්නේ. ඉතින් මධ්‍ය පළාත ගැන කතා කරනකොට ඔයාලට අතීත කතා මතක් වෙනවනේ. ඒ කතාව මම මෙතන කතා කරන්න කැමති නෑ. ඉතින් ඒ කතාව වලටත් මෙතන පුංචි සම්බන්ධකම් තියෙනවා කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. තාම ලිඛිත ඉතිහාසයක් නම් නැහැ. ලිඛිත ඉතිහාසයක් හොයන්නත් කාටවත් උවමනාවකුත් නැහැ. ඉතින් අපි ඉස්සරහට ඒ ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා දන්න කෙනෙක් එක්ක. ඉතින් අදට අපි වීඩියෝ එක නවත්තනවා. බලලා හැමෝටම ජයවා.